හොඳයි අයබෝවන් කියලා පිළිගන්න හැමෝටම පුරුදු දිනක විතරයි නමල් බාලසූරිය නාලිකාගේ තවත් වීඩියෝ එකක්. ඒක Photoshop තවත් වීඩියෝ එකක්. ඒක ඉතින් අපි අද බලන්නේ මොකක් හරි image එකක තියෙන අනවශ්‍ය කොටසක් fill කරන්න හරි අයින් කරන්න හරි කොහොමද කියලා. ඉතින් අපි දන්න මොනවා subject එකක් තියෙන තැනකින් අයින් කරොත් එහෙම එතන empty එනවා. ඉතින් මේකේ නම් මම Apple ගෙඩිය කරගෙන තියෙනවා. Apple ගෙඩියේ කවුරු හරි heart එකක් හදලා ඉතින් heart එක අයින් කරමු. හරි. මම මේ විදිහට object selection tool එක අරගෙන මේක select කරගන්නවා. මෙහෙම ඊට පස්සේ අපිට පුළුවන් select කියන තැනට ගිහිල්ලා modify කියලා එකක් තියෙනවා. අන්න එතන තියෙනවා modify කියන එකේ expand කියලා එකක්. මේ expand කියන එක select කරගන්න සාමාන්‍යයෙන් 15 වගේ මගේ ගාන ඇති. වාට set වෙන ගානක් වා දාගන්න. මේක කොච්චර expand වෙනවද කියන එක තමයි තීරණය වෙන්නේ. selection එක ටිකක් ලොකු වෙනවා. මේක select කරාට පස්සේ. හරි මම මේක okay කරනවා. okay කරාට පස්සේ වාට පේන selection එක ටිකක් තරමක් ලොකු වුණා. ඊට පස්සේ මම යනවා edit වලට. edit වලට කියලා content adware fill කියලා option එකක් තියෙනවා. මේක දෙනවා. මේක දුන්නාට පස්සේ මට එකක් open වෙනවා. open වුණාට පස්සේ මට preview වෙනවා කොහොමද මේක පේන්නේ කියලා opacity එක අඩු වැඩි කරගන්න පුළුවන් අවශ්‍ය නම් මම ලොකුවට අඩු වැඩි කිරීමක් කරන්නේ නැහැ. දැන් මම මේක apply කරලා okay කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. අර හිල දැන් වැහිලා. ඉතින් ගොඩක් ස්තුතියි ටික තුලා හිටියන මොනවාට ප්‍රශ්නක් තියෙනවා නම් අහන්න. පාතික කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව channel එක subscribe කරලා රතු බටන් එක ඔබලා bell icon එක ඔබලා notification all කියලා දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔය account එකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලබන සතියේ හැමෝටම ප්‍රාර්ථනා කරන හැමෝටම සුබ සතියක් වේවා. තාක්ෂණික පිරිනැට දවසක් වේවා කියලා. පුරුදු විදිහට මම නාමල් බාලසූරිය